SC හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ ස්පෝර්ට් වර්ගයේ හැම්ප්‍රි එක ඔයාලට අන්බොක්ස් කරලා පෙන්නන්න. ඉතින් අපි වීඩියෝ එකට සෙට්ලා වීඩියෝ එකෙන් බලමු මේක කොහොමද වෙන්නේ කියලා. මේ ස්පෝර්ට් හැම්ප්‍රි එක ගත්තොත් ඔයාට මේක ඇවිල්ලා බ්ලූටූත් හැම්ප්‍රි එකක් තමයි වෙන්නේ. බ්ලූටූත් මොඩල් එකේ එන හැම්ප්‍රි එකක්. ඉතින් මේක අපේ ඩරාස් ස්ටෝර් එකේ ඔයාලට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. දවස් 7ක රිටර්න් වොරන්ටියක්, ඒ කියන්නේ ෆ්‍රී ඔයාට රිටර්න් කිරීමේ හැකියාවක් එක්ක. ඉතින් යාළුවනේ මේක අන්බොක්ස් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ කේසින් එක ඉතාමත් හොඳ විදිහට පැකින් කරලා තියෙනවා. ඒ වගේම මේ වගේ USB charging port එකක් තියෙනවා. ඒ වගේම තමයි යාළුවනේ මෙන්න මේ විදිහට ගත්තොත් මැග්නට් එකක් වගේ මැග්නට් එකකින් සමන්විත මෙන්න මේ වගේ knobs දෙකක් තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් මේ knobs දෙක ගත්තොත් knobs දෙකත් ඔයාගේ කනට ඉතාමත් සුමට විදිහට සරලන විදිහට තමයි මේක තියෙන්නේ. ඊළඟට ඔයාලට ගත්තොත් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේකේ මයික් එක, ඒ වගේම charging indicator, ඒ වගේ ගොඩක් දේවල් මෙතන බලා ගන්න පුළුවන්. මෙතන ලයිට් තුනකින් ඉන්ඩිකේට් කරනවා. ඒ වගේම සද්දය අඩු කරන්න, සද්ද වැඩි කරන්න, ෆෝන් එකේ කෝල් එක ආන්සර් කරන්න, ඒ වගේ ගොඩක් හැකියාවක් මේකේ තියෙනවා. මේක ඉතින් නෙක් බෑන්ඩ් එකක් විදිහටත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. බෙල්ලේ දාලා බෙල්ලට මේ විදිහට දාගෙන ඉතින් මෙන්න මේ මැග්නට් එක ඇලවපුවාම මේක කිසිම ආකාරයකින් බිමට වැටෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට මාලයක් විදිහට භාවිතා කරන්න පුළුවන් මේක. ඉතින් යාළුවනේ මේක ඉතාමත් අඩු මුදලකට තමයි අපේ ඩරාස් ස්ටෝර් එකේ ඔයාට මිලදී ගැනීමට හැකියාවක් තියෙන්නේ. මේක සීමිත කාල සීමාව සඳහා තමයි මේ විදිහට ඉතාමත් අඩු මුදලකින් මේක මිලදී ගන්න තියෙන්නේ. ඉතින් ඔයත් මේ වීඩියෝ එක දැක්කනම් දැම්ම ඇවිල්ලා ටග් ගාලා අපේ ස්ටෝර් එකෙන් මේක බයි කරන්න. ඉතින් අපේ ස්ටෝර් එකේ තවත් විස්තර ටිකක් මම මේ කොටසත් එක්කම ඊළඟට දාන්නම්. ඒකින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ස්ටෝර් එකේ තියෙන ප්‍රොඩක්ට් මොනවද කියලා. ඒ විස්තර ටිකත් බලමු. හරි, අපි එහෙනම් එතනට ගිහිල්ලා ඉතුරු ටික කතා කරමු. මේ උත්සව සමයේ ඔයාට අපේ ඩරාස් ස්ටෝර් එකෙන් LSC ස්ටෝර් එකේ කියන අපේ ඩරාස් ස්ටෝර් එකෙන් සුපිරි වාසියක් සමග මිලදී ගන්න පුළුවන් භාණ්ඩ රාශියක් අපි අලුතෙන් දාලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට Bluetooth earphone එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ ears දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි Samsung සහ Huawei යන මොඩල් දෙකෙන් charging කැට තියෙනවා. ඒ වගේම Dell එකේ mouse තියෙනවා. ඒ වගේම තමයි single site Bluetooth හැම්ප්‍රි තියෙනවා. ඊට පස්සේ AKG හැම්ප්‍රි එකක් තියෙනවා. ඒ වගේම තමයි normal quality එකකින් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි සුපිරි qualities මේකේ තියෙනවා මේ earphone එකේ. ඒ වගේම තමයි ඔයාගේ මේ ගන්න මුදලට, සාධාරණ මුදලට වටිනාකමට, ඒ වගේම හොඳ bass තියෙන හොඳ සුපිරි හොඳ quality එකකින් යුතු headphone එකක් තමයි මෙන්න මේකත්. ඉතින් ඊට අමතරව මේ වගේ පොඩි cables තියෙනවා. ඊට පස්සේ හොඳ cable එකක් තියෙනවා ඔයාගේ phone එක charge කරගන්න වගේ. ඉතින් මේ වගේ item කිහිපයක් අපේ ඩරාස් ස්ටෝර් එකේ තියෙනවා. ඉතින් තව දවස් කිහිපයකට, ඒ කියන්නේ තව දවස් 8කට වගේ ඔයාට අපි මෙන්න මේ item එකෙන් free දෙනවා තව earphone එකක් එක්ක. ඉතින් මම ඒක ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ item එක රුපියල් 530ක් වගේ වෙන්නේ. ඒ කියන්නේ 30 මේ මාසේ අවසාන වෙනකොට, මේ මාසේ අවසානයේ ප්‍රොමෝෂන් එකක් මේක 530ක් වෙනවා. එතකොට මේකට free gift voucher එකක් විදියට, free gift item එකක් විදියට ඔයාට මෙන්න මේ stereo earphone high quality headphone එක අපි free දෙනවා. කිසිම මුදලක් අය කරන්න නැතුව මේක free දෙනවා. ඉතින් ඔයාට ඒක බලා ගන්න පුළුවන්. මෙන්න මේ item එක තමයි අපි free දෙන්නේ. මෙන්න මේ හොඳ quality එකකින් තියෙනවා. ඉතින් මේක ඔයා අරන් වෙනස වටහා ගන්න අනිවාර්යෙන්ම. ඉතින් තවත් දෙයක් කියනවා නම් යාළුවනේ, ඔයාට මේ item එකක් ගත්තාම
ඔයාට දවස් 7ක් ඇතුළත මේ item එක return කිරීමේ හැකියාවක් තියෙනවා. මොකක් හරි damage එකක් එහෙම නැත්නම් වැඩ කරන්නේ නැත්නම් ඒ වගේ මොකක් හරි දෙයක් වෙලා තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයාට දවස් 7ක් ඇතුළත return කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාට cash on delivery සහ card payment විදිහට මේකට payment කිරීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපි බැලුවොත් අපේ profile එක ඇවිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම join වෙලා තියෙනවා 1 year වගේ කාලයක් ඇතුළත මම join වෙලා තියෙනවා. ඉතින් 92ක positive seller rating එකක් එක්ක තමයි මම මේ product වලට විකුණන්නේ. ඉතින් කිසි දෙයකට බය වෙන්න එපා. අවශ්‍යතාවයක් වුණොත් chat කරන්න. ඒ වගේම තමයි ඔයාට දරස් එක හරහා නැත්තම් ඔයාට මාත් එක්ක chat කිරීමට අවශ්‍ය නම් අපේ අනිකුත් social media තියෙනවා. ඒව හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න කැමති නම් සම්බන්ධ වෙන්න. ඉතින් දරස් එකෙන් තමා මම සියලුම deliveries කරන්නේ. ඉතින් වෙන පිට option එකකින් කරන්නේ නැහැ. ඒ නිසා ඔයා order එක දානකොට අනිවාර්යයෙන්ම දරස් එකට දාන්න. ඉතින් මේ අනිවාර්යයෙන්ම return කිරීමේ හැකියාවක් තියෙන නිසා ඔයා කිසි දෙයකට බය නැතුව මේකේ order එක දාන්න. ඉතින් යාළුවනේ LSC Hasha Bro YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් ඒකත් subscribe කරලා LSC Istro LK කියන අපේ දරස් page එක අනිවාර්යයෙන්ම follow කරන්න. follow කරලා අපිත් එක්ක දිගටම ඇඳිලා ඉන්න. මොනවා හරි issue එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට message එකක් දාන්න. ඕන වෙලාවක ඔයාලට සහයෝගයක් දෙන්න LSC Hasha Bro YouTube channel එකේ අපි සැදී පැහැදී ඉන්නවා. ඔයාලට එහෙනම් සුබ දවසක්.